ආයුබෝවන්, මතක ලයිව් ඉන් කොන්සර්ට්. සොබා දහමට නොවන අවනත ලොවේ කිසිවක් නෑ කියලා සින්දුවකුත් තියෙනවා. මං එහෙම කිව්වේ අපි ජූනි 20 තියන්න තිබ්බ මතක කොන්සර්ට් එක අපිට පෝස්ට්පෝන් කරන්න සිද්ධ වුණා. වෙන හේතුවකට නම් නෙවෙයි, අයහපත් කාලගුණික තත්ත්වය නිසා. ඉතින් නැවතත් රීෂෙඩියුල් කරලා තියෙනවා ජූලි 19 වෙනිදාට. ඉතින් ටිකට්ස් ගත්තේ නැති අයටත් ඔන්න ආයෙමත් චාන්ස් එක හම්බෙලා තියෙනවා ටිකට්ස් ගන්න. ටිකට්ස් ගත්තු අය ඒ ටිකට් එක අරගෙන සහ ටිකට්ස් ගත්තේ නැති අය අලුතෙන් ටිකට්ස් අරගෙන 19 වෙනිදා ජූලි 19 වෙනිදාට ඔන්න අපි එනවා පුරුදු තැනටම මහාමායා ගර්ල්ස් කොලෙජ් ග්‍රවුන්ඩ් එකට. ඉතින් ටිකට්ස් පර්චේස් කරපු නොකරපු හැමෝටම මං ගොඩක් ආදරෙන් ආරාධනා කරනවා මම මේ කොන්සර්ට් එක බලන්න එන්න කියලා ඔයගොල්ලන්ට. ඉතින් ඒ විතරක් නෙවෙයි, ස්පෙෂල් ගිෆ්ට් එකකුත් ඔයාලට එදාට රෙඩි කරලා තියෙනවා. සුවඳ පර්ෆියුම් එකක්. එදාට ඔයගොල්ලන්ගේ ටිකට් එකත් එක්ක මේ පර්ෆියුම් එක ඔයගොල්ලන් හැමෝටම හම්බ වෙයි. ඉතින් ඔයාලා හැමෝටම ගොඩක් ආදරෙන් ආරාධනා කරනවා එන්න මේ කොන්සර්ට් එක බලන්න, ඔයාලගේ මතක අවදි කරගන්න. ඔයගොල්ලෝ ආදරය කරන කසුන් කල්හාර, මිහිරාන්, උමිඳු, දිලු බීච් ඒ වගේම මමත් සහභාගී වෙනවා. එහෙනම් මතක තියාගන්න දවස අපි හම්බෙමු ජූලි 19 වෙනිදා කැන්ඩි වලදී. දැක දුරදී මාගේ නිත ගැටුණාට නොතොඩා හද බැඳුනා.